අයිබෝන් ජයන්ත උක්වත්ත වැංකුව ඉඳලා කතා කරන්නේ මේ වීඩියෝ එක අතර මම කරන්න අදහසක් තිබෙත් නැහැ. ඉතින් මාකට් එකේ පොඩි චේන්ජස් වෙනකොට හිතුණා මේ සම්බන්ධයෙන් සමහර විට ඔයගොල්ලෝ දැනුවත් වෙලා හිරියත් මේකෙන් මේ අප්ඩේට් එක නොලැබුණා අයව දැනුවත් කරන්න කියලා. ඉතින් මේ ඉලොන් මස්ක්ගේ Twitter handle එකේ තිබ්බ post එකක් ඒකමයි මේ වීඩියෝ කරන්න නිමිත්ත. ඉලොන් මස්ක් Twitter එකේ logo එක change කර බව ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒ change එක significant change එකක් crypto වලට. ඒ නිසාම අපි මේක කතා කළ යුතු තත්වයක්. Twitter එකේ සුපුරුදු පරිදි අපි දකින අර Twitter logo එක නිල් පාට කුරුල්ලගේ ලාංඡනය මේ screen එකේ පේන මේ පොලිස් නිලධාරියාගේ අතේ තියෙන ඒ ලාංඡනය වෙනස් කළ බව තමයි නිවුස් එක. ඉතින් මේක Shiba Inu සලකුණට මාරු වුණා. මේ ඉලොන් මස්ක් අප්ඩේට් කරලා තියෙන පණිවිඩයනුත් ඒකමයි කියවෙන්නේ. මීට කලින් අවස්ථාවක මාර්තු 26 වෙනිදා මේ සාකච්ඡාව මේ chairman WSB chairman කෙන content creatorත් එක්ක ඉලොන් මස්ක්ගේ තිබ්බ කතාවක්. මේ post එක මේ as promise කියන්නේ පොරොන්දුන විදියට මම ඒ දේ කරා කියලා මේ කතාව යන්නේ. is a new platform needed. එතකොට WSB කියනවා just buy Twitter and change the bird logo to a Doge කියලා. that would be sick කියලා Elon Musk කියනවා. නමුත් පස්සේ ඒක copy එකක් දාලා ගෙන ඔන්න පොරොන්දු වෙච්ච විදියට මම logo change එකකට ගියා කියලා. ඉතින් ඔයාලා දැන් මේ පේන්නේ Twitter main මේ dashboard එක. ඒකේ top left එක බලනවා නම් මේ home button එක උඩින් පේනවා මේ සුපුරුදු කුරුල්ලගේ ලාංඡනය. දැන් Doge Shiba Inuට change කරා කියලා. ඉතින් ඒ නිමිත්තම හේතු වුණා දවසේ Dogecoin price එක උඩට යන්න. දැන් කුරුල්ලෙක් නෑ technically මෙතනට එන්නත් ඕන Shiba Inu කෙනෙක්. Dogecoin jumps after Elon Musk replaces Twitter bird with Shiba Inu. මේ නිසාම අද දවසේ මේ මොහොතේ වෙනකොට Dogecoin price එක CNBC वार्ता करना rose over 30% after Twitter changed its logo to an image of Shiba Inu dog, the digital coin symbol. Twitter CEO Elon Musk has touted the token for years. මේ අවුරුදු ගාණක් තිස්සේ Elon Musk කිව්වා මේ community එක නිසාම මම මේ Dogecoin එක අතාරින්නේ නැහැ. මේ community එකත් එක්ක මම ඉන්නවා කියලා. ඒ වගේම Musk වර මතකන ගිය සිකුරාදා මේ බිලියන 258ක මම හිතන්නේ දාලා තියෙන උසාවියේ නඩුව අයින් කරගන්න ඉල්ලීමකුත් කරලා තිබ්බා. මේ Dogecoin එක පම්ප් කරා ඕමනාවටත් වඩා කියන එක සම්බන්ධයෙන් Elon Muskට දාලා තිබ්බ චෝදනාව. ඒක සුදත් මේනකොට Dogecoin එක්ක Elon Muskගේ තියෙන ගනුදෙනුවේ කිසි අඩුවක් නැති බව මැනවින් මේ තොරතුරෙන් ඔප්පු වෙනවා. Dogecoin breakout එකක් ගැන අපි කතා කරලා දින දෙකයි ගියේ. මේ breakout එකට වර මතක නම් මේ 50 period moving average එක සහ 200 period moving average එක උඩ එක සමපාත වුණා කියලා මම පෙරේදා වීඩියෝ එකේ කිව්වා. මේක explosion එකකට ආසන්නයි කියලා. ඔන්න explosion එක ඇවිල්ලා තිනවා Dogecoin. ඉතින් ඒකට නිමිත්ත තමයි Elon Musk මේ price change එක. අද දවසේ මේනකොට 10 දක්වා price එක මේ කාලයකට පස්සේ double digit number එකකට price එක මූනේ 2022 නොවැම්බර් වලින් පස්සේ. එතකන් double digit 10කට හෝ ඊට ඉහළ මිලකට ඇවිල්ලා තිබෙනවා Doge. ඒ නිසාම දැන් මේ මොහොත වෙනකොට මේක තමයි bubbles පෙන්වන අලුත්ම තත්ත්වය. දැන් මේ මොහොත 25% up බව පේනවා. Shiba Inuත් එක්කම යම් ප්‍රමාණයක එක්සයිට්මන්ට් එකක් පෙන්වන බව පේනවා. 7.411යි price එක. ඔයාලට පේනවා අපි මේක පොඩ්ඩක් විශාල කරලා බැලුවොත් මේ ගැනත් අපි කතා කරා එදා Dogecoin එක්කම. දැන් මේ වෙනකොට තාමත් තියෙන්නේ 50න් සහ 200න් පහළ. නමුත් මේ weekly candles ඔයාලට පේන්නේ ඒකයි මේකේ ලොකු මෙහෙම පම්ප් එකක් පේන්නේ නැති. නමුත් මේ වෙනකොට price එක ඇත්තටම weekly green candle එකක් print කරලා තිනවා. වගේම පෙර තිබ්බ consolidation එකෙන් clear breakout එකක් ගනිමින් ඉන්න බවත් පේනවා. මේක සාමාන්‍යයෙන් ඉතින් එක ක්ෂේත්‍රයේ එකක් පම්ප් වෙනකොට අනිත් ඒවා follow කරන tendency එකක් තියෙන නිසා Shiba Inuත් ඒකම පම්ප් වෙලා තිනවා. ඉතින් good news එකක් විශේෂයෙන්ම ලොකු community එකක් ඉන්නවා Dogecoin වලට වගේම Shiba Inu වලට.
ඉතින් ඒ නිසා මේ කමියුනිටි දෙකම තම ලොකු රිලීෆ් එකක් මේ පම්පිම විශේෂයෙන් Dogecoin කමියුනිටි එක බලන් හිටියා මෙතනින් බ්‍රේක් අවුට් එකක්. අන්න ඒ බ්‍රේක් අවුට් එක ලැබිලා තිනවා. සාමාන්‍ය මේ බ්‍රේක් අවුට් හැබැයි සස්ටේන් කරන්න නැති ගතියක් තියෙනවා. ඔයාලට මතක නම් මේ පසුගිය ඒත් Twitter සිද්ධියකදී වෙච්ච බ්‍රේක් අවුට් එකක් තමයි මේ තියෙන්නේ. ඒක බ්‍රේක් වුණා නමුත් ආපහු කඩාගෙන වැටුණා. ඉතින් මෙවරවත් මේක හෝල් කරොත් හොඳයි. ඉතින් බලමු ඉදිරියේදී තව මොන හරි Twitter එක සම්බන්ධයෙන් නැත්නම් Elon Musk Dogecoin සම්බන්ධයෙන් කරන්න ඉඩ තියෙනවා. තවදුරක් ලැබුණොත් අප්ඩේට් එකක් දෙන්නම්. මේ සිදුවීමේ විශේෂත්වය තමයි Elon Muskට දාලා තිබ්බ මේ නඩුව මීට අවුරුද්දකට කලින් Dogecoin ප්‍රොමෝට් කරා කියලා. ඒක අහක් කරගන්න ඉල්ලීමක් 31 වෙනිදා මාර්තු කරපු එක සහ ඉල්ලීම කරලා ආපස්සට Dogecoin වලට සපෝට් කරලා මේ Twitter කුරුල්ල වයින් කළා Shiba Inuව දාපු එක. ඉතින් මේවා හරි මේ අමුතු තොරතුරු මෙවැනි දේවල් කරන්න Elon Musk වගේ කෙනෙකුට විතරමයි පුළුවන්. ඒ වගේම Elon Muskගේ නඩුවේ මේ ඉල්ලීම ඉවත් කර ගැනීම ඉල්ලීමේදී lawyers-ලා කියපු දේ තමයි there is nothing unlawful about tweeting words of support for or funny pictures about a legitimate cryptocurrency that continues to hold a market cap of nearly 10 billion. ඒ කියන්නේ මේ මාකට් එකේ තියෙන නීත්‍යානුකූලව රන් වෙන ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට් එකකට සපෝට් එකක් විදිහට Twitter message එකක් ලියපු එකවත් එහෙම නැත්නම් මේ funny picture එකක් Twitter එකේ post කරපු එකවත් නීත්‍යානුකූල නොවන කටයුත්තක් නෙවෙයි මේ කිසිම දෙයක්. මේ අනීතික ඒවා නෙවෙයි. ඒ නිසා මේවට නඩු දාන්න එක කිසි තේරුමක් නැහැ. මේවා financial advice නෙවෙයි කියන එක. වගේම 10 බිලියන් මුදලක් මේකට මිනිස්සු යොදලා යම් විශ්වාසනීය තැනක තියෙන ප්‍රොජෙක්ට් එකක්. මේකට සහාය පළ කිරීම නීති විරෝධී නැහැ කියන එක තමයි Elon Muskගේ නීතිඥයෝ මේ නඩුව අහක දාන්න කියලා ඉල්ලීම කරන අතරේ දක්වපු කරුණු. ඉතින් විශේෂයෙන් මේ නඩුව අහකට යාවි කියන එක සම්බන්ධනොත් දැන් විශ්වාසයක් පළ වෙලා තිනවා. ඉතින් මේ සියල්ල අතරේ තමයි Elon Musk එකට එක කිරීමක් විදිහට Twitter logo change කර බවත් අනාවරණය කියන්නේ මත පළ වෙනවා. ඒකත් timely change එකක් බව නම් කිය යුතුයි. ඒ excitement එකට price එකක් උඩට යනවා. ඉතින් ඔන්නෝක තමයි Dogecoin සම්බන්ධයෙන් දැන් තියෙන තොරතුරු මාධ්‍ය මේ සම්බන්ධයෙන් උඩ පැන වාර්තා කරන බව පේන තියෙනවා. Dogecoin සම්බන්ධයෙන් කාලයකට පස්සේ තමයි මේ අප්ඩේට් එකක් ආවේ. කමියුනිටි එක බලන් හිටියා මෙවැනි තොරතුරක් එනකන්. ඔන්න ඒ තොරතුරු දැන් ලැබිලා තිනවා. දැන් Shiba Inu Twitter එක පුරාම ඉන්නවා. ඒ විතරක් නෙවෙයි මේ මේන් logo එකත් Shiba Inu බවට පත් වෙලා තිනවා. මේවා බලබල පරාග අග්‍රවාල් වගේ අය මොනවා හිතනවද කියලා තමයි මම කල්පනා කරේ. පරාග අග්‍රවාල් කියන්නේ Elon Muskට කලින් Twitter එකේ හිටපු CEO. මේ වෙනකොට Twitter එක 180 degree change එකක් අරන් තිනවා. වගේම ලෝකෙ මේ වෙනකොට බලවත්ම social media මෙවලමක් බවට Twitter එක පත් කරන්නත් Elon Musk සමත් වෙලා තිනවා. තවත් හොඳ දේවල් ඉදිරියේදී ගොඩක් දේවල් බලා ගන්න ලැබෙවි. Twitter එක currency එකක් විදියට accept කරන්නත් Dogecoin එක Twitter එකෙන් currency එකක් විදියට accept කරන්නත් ඉදිරියේදී අවස්ථාව වුණ තරම් තියෙනවා. ඉතින් මේක තමයි දැන් අප්ඩේට් එක. ඉතින් එමනම් වීඩියෝ කමාර කරනවා. සුපුරුදු channel එක subscribe කරන්න. Twitter අපේ page එකකට සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. ඒ වගේම comments දෙනවා නම් දාන්න. අපි එමනම් හමු වෙමු මතලු ඉදිරියට එක් සුබ දවසක්.